දුර පුතාට සුබ සන්ධ්‍යාවක්. සුබ සන්ධ්‍යාවක් සර්. ඔකේ සුබ සන්ධ්‍යාවක් දුර පුතාලා හැමෝටම. අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ 10 වෙනි පාඩම ආහාර හා බැඳුණු අන්තර්ක්‍රියා කියන පාඩම. අපි ගිය සතිය වෙනකන් එතකොට 5 වෙනි පාඩම වෙනකන් අපි පුනරීක්ෂණ ඒක කරා. එතකොට අපි ඊට ඉස්සෙල්ලා 9 වෙනි පාඩම වෙනකන් අපි එකපාරක් ඉවර කරලා තියෙන්නේ. අපි 5 වෙනි පාඩම වෙනකන් සාරාංශය නැවත කතා කරා. එතකොට අපි අද කතා කරන්නේ 10 වෙනි පාඩම. අපිට 10 වෙනි පාඩමයි 11 වෙනි පාඩමයි තව පාඩම් දෙකයි ඉතුරු වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි 10 වෙනි පාඩම ඉවර වුණාම 6 වෙනි පාඩමේ ඉඳන් 9 වෙනි පාඩම වෙනකන් සාරාංශයත් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒක ඉවර වුණාම අපි 11 වෙනි පාඩම කතා කරලා විභාග ප්‍රශ්න පත්‍ර ටිකක් කරලා අපි විද්‍යාව පන්ති ඉවර කරන්න බලාපොරොත්තු වෙනවා. අපි මේ කොටස බැලුවොත් එහෙම එතකොට ආහාර හා බැඳුණු අන්තර්ක්‍රියා කියන පාඩම අපි කතා කරන්නේ. අපි පොතේ තියෙන කොටස ඉස්සෙල්ලා කියවලා ඊට පස්සේ විස්තර කරන්න බලාපොරොත්තු වෙනවා. මේක බැලුවොත් එහෙම එතකොට චුට්ටක් ඉන්න දුර පුතාලා. අපි බැලුවොත් එහෙම ආහාර හා බැඳුණු අන්තර්ක්‍රියා දුර පුතාලා එකේ මාතෘකාව ලියා ගන්න. 10 වෙනි පාඩම ආහාර හා බැඳුණු අන්තර්ක්‍රියා කියලා. හරියට. ඕකේ අපි එහෙනම් ඊළඟ කොටස බැලුවොත් එහෙම අපි මුලින්ම පොතේ තියෙන කොටස මේ කියවලා බලන්න බලාපොරොත්තු වෙනවා. උදෑසන පාසල වෙත පියමාන් කරන ඔබ පරිසරයේ දකින සතුන්ගේ හැසිරීම් පිළිබඳව විමසිලිමත් වී තිබේද? දුර පුතාලා ඉස්කෝලේ යනකොට පරිසරයේ විවිධ සත්තුන් දකින්න ලැබෙනවා. මේ සත්තුන්ගේ එතකොට හැසිරීම් පිළිබඳව දුර පුතාලා අවධානය යොමු කරලා තියෙනවද කියන එක තමයි මෙතන කතා කරන්නේ. සතුන් තනිව හෝ කණ්ඩායම් වශයෙන් හෝ පරිසරයේ හැසිරෙමින් ඔවුන්ගේ විවිධ අවශ්‍යතා සපුරා ගන්නවා. ආහාර වෙන්න පුළුවන්, ඒවා ආරක්ෂාව වෙන්න පුළුවන්, වාසස්ථාන වෙන්න පුළුවන්. සතුන් ලබා ගන්නා ආහාර පිළිබඳව සොයා බැලීමට පහත දැක්වෙන ක්‍රියාකාරකමේ නියැලෙමු. එතකොට මේ අවස්ථාවේදී මේ කියන්නේ එතකොට මේ පාඩමේදී කතා කරන්නේ එතකොට ආහාර ප්‍රධානව කතා කරන්නේ. එතකොට එහෙනම් එතකොට දූල පුතාලා ඉස්කෝලේ යනකොට එහෙම විවිධ සත්තු එතකොට විවිධ ඒ පරිසරය අනුව වෙනස් වෙනවා. ඇත්තටම දූල පුතාලා නගර බඳ පරිසරයක ජීවත් වෙනවා නම් ඒ සමහර ලාවට පාරේ ඉන්න පූසෝ බල්ලෝ එහෙම ඒ වගේ සත්තු දකින්න පුළුවන් වෙනවා. ඒ වගේම ගම්බද පරිසරයක ජීවත් වෙනවා නම් ඊට වඩා වෙනස් සත්තු දුර පුතාලට දකින්න ලැබෙනවා. එතකොට මේ සත්තුන්ගේ හැසිරීම එතකොට ඒ සත්තු ආහාර ගන්න කොහොමද? ඒ සත්තු වෙනත් සත් ඒ කියන්නේ එකම අපි හිතුවොත් එහෙම රංචුවක් වශයෙන් ඉන්නවද? එහෙම ඒ වගේ දේවල් ගැන දුර පුතාලා අවධානය ඒ කියන්නේ දුර පුතාලා දැක්කද? එහෙම නැත්නම් දුර පුතාලා ඒව ගැන කල්පනා කරාද කියන එක ගැන තමයි මෙතනදී මේ කියන්නේ. එතකොට මේ සත්තු එතකොට කණ්ඩායම් වශයෙන් ඉන්න අවස්ථාවක් තියෙනවා, තනියම ඉන්න අවස්ථාවක් තියෙනවා. එතකොට ඒ විවිධ අවශ්‍යතා සපුර ගන්න මෙහෙම ඒ එකට ඉන්න අවස්ථාවක් තියෙනවා. එතකොට ඒක තනියම ඉන්න අවස්ථාවක් තියෙනවා. ඒවට උදාහරණ විදියට ආහාර වෙන්න පුළුවන්, වාසස්ථාන ආරක්ෂාව වෙන්න පුළුවන්, වාසස්ථාන වෙන්න පුළුවන්. ඒ කියන්නේ නිවාස කියන එක. එතකොට අපි මේක පොඩ්ඩක් ලියා ගන්න බැලුවොත් එහෙම මේ කොටස අපි ලියා ගන්න බලමු. සතුන් තනිව හෝ කණ්ඩායම් වශයෙන් හෝ පරිසරයේ හැසිරෙමින් ඔවුන්ගේ විවිධ අවශ්‍යතා සපුරා ගනී. උදාහරණ කියලා ලියලා
ආහාර ආරක්ෂාව වාසස්ථාන ආදිය. දූල පුතාලා ලියාගෙන ඉවරනහම කියන්න එතකොට අපි කතා කරේ සතුන් තනිව හරි කණ්ඩායම් වශයෙන් පරිසරයේ හැසිරෙනවා ඒ ඔවුන්ගේ විවිධ අවශ්‍යතා සපුර ගන්න. ඒවා උදාහරණ විදියට ආහාර වෙන්න පුළුවන්, ආරක්ෂාව වෙන්න පුළුවන්, වාසස්ථාන වෙන්න පුළුවන්. ඒ වගේ විවිධ අවශ්‍යතා සපුර ගන්න මේ සතුන් එතකොට කණ්ඩායම් වශයෙන් හැසිරෙනවා කියන එක තමයි දක්වලා තියෙන්නේ. මෙතෙන්ට වෙනකන් ලියාගෙන ඉවරන දුල පුතාලා කියන්න. ලියාගෙන ඉවරයි සර්. හරි ඕකේ. අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම එතකොට සතුන් ලබා ගන්නා ආහාර පිළිබඳව සොයා බැලීමට පහත දැක්වෙන ක්‍රියාකාරකමේ නියැලෙමු කියලා දක්වලා තියෙනවා. චුට්ටක් ඉන්න දුල පුතාලා. එතකොට අපි මේ කතා කරන පිටුවත් කිව්වොත් එහෙම 146 වෙනි පිටුව 146 වෙනි පිටුව අපි කතා කරන්නේ එතකොට හරියට ඉවරයි. අපි එක බැලුවොත් එහෙම ක්‍රියාකාරකම 10 කියන කොටස බැලුවොත් එහෙම ක්‍රියාකාරකම 10 කියන එක පාසල් වත්තේහි හෝ ඔබගේ ගෙවත්තෙහි හෝ සුදුසු පරිසරයක් තෝරගන්න කියනවා. එතකොට පාසල් වත්තේ වෙන්න පුළුවන් ඔබගේ ගෙවත්තේ කියලා දක්වලා තියෙන. එතකොට ඒ ඕනම පරිසරයක් එතකොට දුල පුතාලට කැමති පරිසරයක් එතකොට තෝරගන්න පුළුවන්. එම පරිසරයේ දැකිය හැකි ජීවීන් හා ඔවුන් ගන්න ආහාර පිළිබඳව හොඳින් නිරීක්ෂණය කරන්න. එතකොට දුල පුතාලේ මේ අවස්ථාවේදී ගෙවත්ත කියලා ගත්තොත් එහෙම ගෙවත් ඉන්න සත්තුයි ඒ සත්තු ආහාරයට ගන්න දේවල් එතකොට ආහාර පිළිබඳව එතකොට හොඳින් නිරීක්ෂණය කරන්න කියනවා. ඔබ ලබාගත් නිරීක්ෂණ 10 එක වගුවේ ආකාරයේ වගුවක ඇතුළත් කරන්න. එතකොට ඔබ ලබාගත්තු නිරීක්ෂණ එතකොට 10 එක වගුවේ එතකොට ඇතුළත් කරන්න කියන එක තමයි දක්වලා තියෙන්නේ. එතකොට අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. දුර පුතාලේදීම පාසල් වත්තේදී වෙන්න පුළුවන්. එතකොට ගෙවත්තේදී වෙන්න පුළුවන්. ඒ දකින්න සත්තුයි. ඒ සත්තු මොන වගේ ආහාරද ගන්න කියන එක. එතකොට මොනවද ඒගොල්ලෝ සත්තු එතකොට ආහාරයට ගන්න කියන එක. එතකොට මේක ලියන්න කියලා තියෙන්නේ. සත්‍යයේ නමයි ගන්න ආහාරයයි ලියන්න කියලා තමයි මේක දක්වලා තියෙන්නේ. දුර පුතාලේ එක පොඩ්ඩක් කල්පනා කරලා බැලුවොත් එහෙම ගෙවත්තේදී දුර පුතාලා සාමාන්‍යයෙන් දකින්න දේවල් කාක්කෙක් වෙන්න පුළුවන්. ඊළඟට වෙනත් කුරුළු ಜಾති වෙන්න පුළුවන්. ඊළඟට මං කිව්වා වගේ බල්ලෝ වෙන්න පුළුවන්, පූස වෙන්න පුළුවන්. ඒ වගේ වෙනත් සත්තු වෙන්න පුළුවන්. එතකොට ලේනෙක් වෙන්න පුළුවන්. එතකොට ඒ වගේ විවිධ කුරුල්ලෝ ඒ වගේ වෙනත් සත්තු එතකොට වෙන්න පුළුවන්. එතකොට ඒ සත්තු මොන වගේ දේවල් ආහාරයට ගන්නවද කියන එක තමයි මෙතන මේ ලියන්න තියෙන්නේ. එතකොට සත්‍යයේ නමයි සත්‍යයේ නම වම් අත පැත්තෙන් ලියලා ආහාරයට ගන්න මොනවද කියලා දකුණු අත පැත්තෙන් ලියන්න තියෙන්නේ. එතකොට අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම 6 වන ශ්‍රේණියේ ශිෂ්‍යයෙක් තම ගෙවත්තේ දැකිය හැකි ජීවීන් හා
එම ජීවීන් ගන්න ආහාර පිළිබඳව දින කිහිපයක් තිස්සේ නිරීක්ෂණය කරන ලදී. එතකොට 6 ශ්‍රේණිය ඉගෙන ගන්න දරුවෙක් එතකොට ගෙවත්තේ දකින්න පුළුවන් ජීවීනුයි එම ජීවීන් මොනවද ආහාරයට ගන්න කියන එකයි පිළිබඳව නිරීක්ෂණය කරා කියලා දක්වලා තියෙනවා. එතකොට එසේ නිරීක්ෂණය කර පේරශාකයක් ආශ්‍රිතව ලබාගත් තොරතුරු 10 දෙක රූප වගුවේ එතකොට ඇතුළත් වෙනවා කියලා දක්වලා තියෙනවා. එතකොට මේ අවස්ථාවේදී මේ ශිෂ්‍යයා එතකොට 6 ශ්‍රේණියේ ඉගෙන ගන්න ශිෂ්‍යයෙක් එතකොට මේ ගෙවත්තේ සත්තු එතකොට මොනවද ආහාරයට ගන්නෙ එතකොට ඒ කියන එක එතකොට ප්‍රධාන වශයෙන් එතකොට මේ පේර ශාකය ළඟ ඉඳගෙන එතකොට මේ දරුවා එතකොට ඒ තොරතුරු හොයන්නේ. ඒක නිසා ප්‍රධාන වශයෙන් එතකොට පේර ශාකය තමයි ප්‍රධාන වශයෙන් එන්නේ. එතකොට ඒ කියන්නේ එතකොට ඒ හොයන වටපිටාව පේර ශාකය අවට කියන ඒ කුඩා සීමාවකට මේ අවස්ථාවේදී ඇතුළත් වෙන එතකොට කුඩා සීමාවක් පේර ශාකය අවට තමයි මේ දරුවා එතකොට බලන්නේ. එතකොට අපි බැලුවොත් එහෙම එතකොට ඒ දරුවා මොන වගේ දේවල්ද නිරීක්ෂණය කරේ කියලා බැලුවොත් එහෙම සත්වයා මොන වගේ සත්තු දෙන්නේ මොනවද ආහාරයට ගන්න කියන එක අපි බැලුවොත් එහෙම මේ අවස්ථාවේදී ලේන එතකොට සත්වයා ලේන එතකොට ආහාරයට ගන්න මොනවද මේ අවස්ථාවේදී පීරගෙඩි ලේන කැවිල්ල එතකොට පේරගෙඩියක් කනවා ඒ දරුවා බලන් ඉන්නකොට එතකොට ඒ දරුවා ලියා ගන්නවා ලේනෙක් කැවිල්ලා පේරගෙඩියක් කන එතකොට සත්වයා ලේනා ආහාරයට ගන්න මොනවද පේරගෙඩි. මොකද පේරගහ ළඟ ඉඳන් බලන් ඉන්නේ එතකොට පේරගහට එන සත්තුයි ඒ සත්තු ආහාරයට ගන්න දේවලුයි තමයි ප්‍රධාන වශයෙන් පේන්නේ. එතකොට ගිරවෙක් එනවා ගිරවෙක් ඇවිල්ලා පේරගෙඩියක් කනවා එතකොට ගිරවෙක් ආවා පේරගෙඩියක් කෑවා එතකොට ආහාරයට ගත්ත පේරගෙඩිය. දලඹුවෝ ඉන්නවා එතකොට පේර කොළ කනවා. දලඹුවෝ ඇවිල්ලා පේර කොළ කනවා එතකොට ඊළඟ එක බැලුවොත් එහෙම කටුස්ස ඇවිල්ලා දලඹුව කනවා. එතකොට දලඹුවා පේර කොළ කනවා කටුස්ස ඇවිල්ලා මෙතන මේ කොටස කටුස්ස ඇවිල්ලා දලඹුව කනවා. එතකොට මේ අවස්ථාව දුර පුතාලට එකේදී වැදගත් කරුණක් වෙනවා. දලඹුව කන්නේ මොනවද? පේර කොළ. නමුත් ලියා ගන්න අවශ්‍ය නැහැ පුතාලා මේක. අපි ඒක පොඩ්ඩක් ඉස්සරහට ගිහිල්ලා අවශ්‍ය අවස්ථාවලදී ලියා ගනිමු. එතකොට කටුස්ස කන්නේ දලඹුවා. එතකොට ඒක දුර පුතාලා එතකොට මේ දලඹුව පේර කොළ කනවා කියන එක දුර පුතාලා දන්නවා. කටුස්ස දලඹුව කනවා කියන සමහරලාට දන්නේ නැති දුර පුතාලාත් ඇති. එතකොට මේ අවස්ථාවේදී කටුස්ස දලඹුව කනවා කියන එක මේ දරුවෝ දැකලා තියෙනවා. ඊට පස්සේ ගැරන්ඩියෙක් ඇවිල්ලා මේ දලඹුව කකා ඉන්න කටුස්සව ආහාරයට අරන් තියෙනවා. එතකොට ඒ වගේම ගැරන්ඩියා කටුස්ස විතරක් කන්නේ ඊට අමතරව ලේනත් කනවා. ඊළඟට මේකෙදී කටුස්ස ගැරන්ඩියා කියන සතා එතකොට ලේනත් ආහාරයට ගන්නවා කටුස් සතා ආහාරයට ගන්නවා මේ දරුවෝ දැකලා තියෙනවා. ඊළඟට ඇටිකුකුලා ඇවිල්ලා කටුස්සත් කනවා ලේනත් කනවලු. එතකොට මේක දුර පුතාලා සමහරලාට මේක දන්නේ නැතුව ඇති ඇටිකුකුලා ලේන කනවා කියලා. එතකොට මේක ඇටිකුකුලා කටුස්ස කනවා කියන එක දන්නවා බොහෝ දුර පුතාලා. ඇටිකුකුලා ලේන කනවයි කියන එක මාත් දැනගෙන හිටියේ නැහැ. දුර පුතාලත් මං හිතන්නේ දන්නේ නැතුව ඇති. එතකොට මේක ඇත්ත නම් එතකොට ඇටිකුකුලා ලේනත් ආහාරයට ගන්නවා කියලා දක්වලා තියෙනවා. එතකොට ඇටිකුකුලා ලේනෙක් ආහාරයට ගන්නවද කියලා මාත් හරියටම දන්නේ නැහැ. දුර පුතාලා සමහරලාට දන්නවා ඇති. ගැරන්ඩියා ලේන කටුස්ස දෙන්නම ආහාරයට ගන්නවා. ඒ වගේම කටුස්ස දලඹුව කනවා කියන ඒව දන්නවා. නමුත් ඇටිකුකුලා ලේන කනවද ලේන ආහාරයට ගන්නවද කියලා දන්නේ නැහැ ඇත්තටම. එතකොට අපි මේ කොටස ඊළඟ කොටසට ගියොත් එහෙම මේ අවස්ථාවේදී එතකොට මේ කොටස තාම ලියා ගන්න අවශ්‍ය නැහැ. අපි පස්සේ මේක ලියා ගන්න බලාපොරොත්තු වෙනවා ඊළඟ කොටසේදී. මේකෙදී
මේ අවස්ථාවේදී කරන්නේ සරල හැඳින්වීමක් කරන්නේ. ඒක නිසා දූල පුතාලා විශේෂයෙන් ලියා ගන්න අවශ්‍ය නැහැ. සරල හැඳින්වීමක් මෙතන මේ කරන්නේ. ඒක නිසා දූල පුතාලා හොඳින් අවධානයෙන් ඒක බලන එක වැදගත් වෙනවා. විශේෂයෙන්ම මේ අවස්ථාවේදී ඇටි කුකුලා ලේන කනවා කියලා මෙතන දක්වලා තියෙනවා. මාත් කලින් කිව්වා වගේ මාත් පළවෙනි පාරට ඇහුවේ ඇටි කුකුලා ලේන කනවා කියලා. දූල පුතාලා ඒක දන්නව ඇත් සමහරලාට. අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම 10 වගුවේහි දක්වා ඇති තොරතුරු අනුව ආහාර සඳහා ශාක හා සතුන් අතර විවිධ සම්බන්ධතා පවතිනවා. එතකොට කලින් අවස්ථාවේදී එතකොට ඒ දලඹුව පේර කොලේ කනවා. එතකොට දලඹුව එතකොට ඒ පේර කොලේ කාපු දලඹුව එතකොට කටුස්ස කනවා කියලා. එතකොට ඒ අන්තර් සම්බන්ධතා එතකොට ඒවා අතර විවිධ සම්බන්ධතා පවතිනවා කියලා දූල පුතාලට ඒක දකින්න පුළුවන්. එතකොට මේ අවස්ථාව අපි බැලුවොත් එහෙම ඒ තොරතුරු අනුව ආහාර සඳහා ශාක හා සතුන් අතර විවිධ සම්බන්ධතා පවතිනවා. එම සම්බන්ධතා ඊතල යොදා ගනිමින් මේ ආකාරයට නිරූපණය කරන්න පුළුවන් කියලා දක්වනවා. ඒ කියන්නේ පේර කනවා, දලඹුව කනවා, ගිරව කනවා, ලේන කනවා. එතකොට පේර මේ අවස්ථාවේදී එතකොට දලඹුවක් කනවා, පේර කොළ කියලා තියුනේ අවස්ථාවේදී එතකොට පේර වෙන්නත් පුළුවන්. එතකොට දලඹුවක් කනවා, ගිරවක් කනවා, ලේනක් කනවා. ඊළඟ කොටස බැලුවොත් එහෙම ආහාර ලබා ගැනීම සඳහා සතුන් අතර ඇති සම්බන්ධතා. එතකොට මේ අවස්ථාවේදී එතකොට ආහාර ලබා ගන්න සතුනුයි අතර තියෙන සම්බන්ධතා බැලුවොත් එහෙම ලේනා එහෙම ඊළාට කටුස්සව ඇටි කුකුලා කනවා. එතකොට ලේනත් කනවා, කටුස්සත් කනවා මේ ඇටි කුකුලා. ඒ වගේම දලඹුවා කනවා, කටුස්සා. ඊළඟට ලේනා, ගිරවා, කටුස්සා මේ සේරම කනවා ගැරඩියා. එතකොට අපි ඒ කොටසේදී මේකදී වැදගත් වෙන්නේ අපි චුට්ටක් ඉන්න දූල පුතාලා ඒක ලියා ගන්න කොටසක් අපි වැළුවොත් එහෙම මේ කොටස අපි ලියා ගත්තොත් එහෙම ආහාර සඳහා ශාක හා සතුන් අතර විවිධ සම්බන්ධතා පවතිනවා. එම සම්බන්ධතා ඊතල යොදා ගනිමින් නිරූපණය කර හැක කියලා. ඒක ලියලා මේක ලියා ගන්න දූල පුතාලා එතකොට මේක එක උදාහරණයක් විදියට මේක ලියා ගන්න. උදාහරණයක් විදියට මේ කොටස ලියා ගන්න. එතකොට ආහාර සඳහා එතකොට ශාක හා සතුන් අතර විවිධ සම්බන්ධතා පවතිනවා. ඒ සම්බන්ධතා ඊතල යොදාගෙන නිරූපණය කරන්න පුළුවන්. එතකොට මේ අවස්ථාවේදී එතකොට ඒකට උදාහරණයක් තමයි මේකෙ මේ දක්වලා තියෙන්නේ. දූල පුතාලා ලියාගෙන ඉවරලා කියන්න අපි ඊළඟ කොටසට යන්න පුළුවන්. එතකොට
ඉවරයි සර්. හරි ඕකේ අපි ඊළඟ කොටස යන්න බලාපොරොත්තු වෙනවා. තාම ලියන දුර පුතාලා ඉන්නවනම් කියන්න. එතකොට ඉවරයි. හරි ඕකේ අපි ඔව් කියන්න. ඉවරයිද? ඕකේ හරි. අපි මේ ආකාරයට එතකොට ඊතල භාවිතා කළා මේ දක්වන්න පුළුවන් කියන එක තමයි එතනින් අපි ඉගෙන ගත්තේ. අපි ඊළඟට කතා කරනවා ආහාර ජාල කියන කොටස. මේක තමයි මේ පාඩමේ ඇත්තටම වැදගත් කොටසක්. ආහාර ජාල කියන කොටස තමයි මේකට කතා කරන්න අවශ්‍ය පරිසරය සකස් කිරීමක් තමයි කලින් කොටසේ සිද්ධ කරේ. ඇත්තටම එතකොට ආහාර ජාල කියන කොටස අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. දූල පුතාලේ මාතෘකාව ලියා ගන්න. එතකොට ආහාර ජාල කියන කොටස එතකොට අපි මේක බැලුවොත් එහෙම පේර ශාකය. එතකොට මේ අවස්ථාවේදී පේර ශාකය කියන්නේ පේර ගෙඩි වෙන්න පුළුවන්, පේර කොළ වෙන්න පුළුවන්. එතකොට ඒවා ලේන කනවා පේර ගෙඩි, දාලම්බුව පේර කොළ කනවා. එතකොට ගිරවා පේර ගෙඩි කනවා. එතකොට මේක මේ මුලින්ම එතකොට ලේන කනවා, දාලම්බුව කනවා, ගිරවා. එතකොට පේර ශාකය ආහාරයට ගන්නවා. එතනින් ඒක නතර වෙනවද? එතනින් ඒක නතර වෙනවද නෑ. ලේන එතකොට එළිය ඒ ආහාරයට මේ පේර ශාකය ගත්තු ලේන ඒ ලේන මොකද කරන්නේ? මේ ඇටි කුකුලා විසින් ආහාරයට ගන්නවා. ඒ වගේම මේ ලේන කියන එක සතා ගැරන්ඩියා ආහාරයට ගන්නවා. මේ ගැරන්ඩිය කියන එක දූල පුතාලා දන්නවා. එතකොට මේ ගැරන්ඩිය කියන සතා එතකොට පේර ශාකය ආහාරයට ගන්නෑ. පේර ශාකය ආහාරයට ගන්නේ ලේනා. ලේන ඒ පේර ශාකයෙන් ඒ ලබාගත්තු ඒ ශක්තිය මේ ගැරන්ඩියා එහෙම නැත්නම් ඇටි කුකුලා ආහාරයට ගන්න අරගෙන එතකොට ලේන ආහාරයට ගන්නවා මේ ගැරන්ඩියා. ඊළඟට පේර ශාකය දලඹුව ආහාරයට ගන්නවා. මේ දලඹුව කවුද? කටුස්ස ආහාරයට ගන්නවා. එතකොට මේ කටුස්ස වුණත් පේර ශාකය ආහාරයට ගන්නෑ. නමුත් පේර ශාකය ආහාරයට ගත්තු දලඹුවව ආහාරයට ගන්නවා. එතකොට මේ කටුස්ස එතකොට පේර ශාකය ආහාරයට ගත්තු එතකොට කටුස් මේ දලඹුවව ආහාරයට ගන්නවා. ඒ ආහාරයට ගත්තු කටුස්සව ගැරන්ඩියා ආහාරයට ගන්නවා. ඒ වගේම ඊට අමතරව එතකොට ඇටි කුකුලත් ආහාරයට ගන්නවා කටුස්සා. ඊළඟට අපි බැලුවොත් එහෙම ගිරවත් පේර ශාකයේ පේර කාලා එතකොට ලොකු වෙන. එතකොට මේ ගිරවව ඊට පස්සේ ගැරන්ඩියට අහුනොත් ගැරන්ඩිය ආහාරයට ගන්නවා. එතකොට මේ අවස්ථාවේදී දූල පුතාලා දන්නවා ගැරන්ඩියා පේර ශාකය ආහාරයට ගන්නෑ. නමුත් මේ පේර ආහාරයට ගත්තු ගිරවව ආහාරයට ගන්නවා. එතකොට ලේනත් ආහාරයට ගන්නවා, කටුස්සවත් ආහාරයට ගන්නවා, ගිරවවත් ආහාරයට ගන්නවා. ඇටි කුකුල බැලුවොත් එහෙම කටුස්සවත් ආහාරයට ගන්නවා, ලේනවත් ආහාරයට ගන්නවා, දලඹුවත් ආහාරයට ගන්නවා. එතකොට දූල පුතාලා මේක ආහාර ජාල කියලා ලියාගෙන මේක ලියා ගන්න. ඒක වැදගත් වේ. එතකොට දූල පුතාලට මේ ඉරි කෑලි කියන එක වැදගත් වෙනවා. මේ කොටස පොඩ්ඩක් ලියා ගන්න. හරිද? ඕකේ බොහොම ස්තුතියි. අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. අනිත් දූල පුතාලා ලියාගෙන ඉවර නම් අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා.
තාම ලියන දුල පුතාලා ඉන්නවා නම් කියන්න. ඉවරයි සර්. හරි ඕකේ අපි ඊළඟ කොටසට යනවා. ඉවරයි. හරි ඕකේ. ඊළඟ කොටස බැලුවොත් එහෙම පැවරුම මේ අවස්ථාව අපි බැලුවොත් එහෙම ක්‍රියාකාරකම 10 අනුව ඔබගේ නිරීක්ෂණ සටහන් කළ වගුව හොඳින් අධ්‍යයනය කරන්න කියලා දක්වලා තියෙනවා. ආහාර සඳහා ශාක හා සතුන් අතර හා සතුන් හා සතුන් අතර පවතින සම්බන්ධතා ඊතල මගින් සම්බන්ධ කරන්න කියලා දක්වනවා. එතකොට අපි මේක බැලුවොත් එහෙම මෙතන උදාහරණේ බැලුවොත් එහෙම මේ අවස්ථාවේදී මම මේක ෆොටෝ එක පොඩි කරනවා පේන්නේ නැති නිසා හරි. එතකොට තනකොළ වැවුණු බිම් කඩක සතුන් අතර දැකිය හැකි ආහාර සම්බන්ධතා නිරූපණය කරන සටහනක් පහත දැක්වෙනවා. එතකොට මේක තනකොළ වැවුණු බිම් කඩකදී එතකොට සතුන් අතර දකින්න පුළුවන් ආහාර සම්බන්ධතා තමයි මේකදී නිරූපණය කරන්නේ. එතකොට තනකොළ තියෙනවා තනකොළ ආහාරයට ගන්නවා තනකොළ පෙත්තා. එතකොට පළවෙනියට එතකොට තනකොළ කනව එකක් ආහාරයට අනුභව ගන්නවා තනකොළ පෙත්තා. ඊට අමතරව තනකොළ කනවා දලඹුවා කනවා ඒ වගේම ගවයා කනවා. එතකොට මේ තනකොළ පෙත්තා ඊළඟට දලඹුවා අපි මේ අවස්ථාවේදී එතකොට මෙතන පොල් කිච්චා කියලා. එතකොට මේ කුරුල්ලෙක් එතකොට පොල් කිච්චා කියන කුරුල්ලා මේ දලඹුවවත් ආහාරයට ගන්නවා තනකොළ පෙත්තා උනත් ආහාරයට ගන්නවා. හැබැයි මේ පොල් කිච්චා තනකොළ කන්නේ නැහැ. ඒ තනකොළ ආහාරයට ගලපගත්තු දලඹුවා එහෙම නැත්නම් තනකොළ පෙත්තා ආහාරයට ගන්නවා. ඊට පස්සේ ඊට අමතරව මේ තනකොළ පෙත්තව මේ කටුස්සා ආහාරයට ගන්නවා. එතකොට කටුස්සා තනකොළ පෙත්තව ආහාරයට ගන්නවා. එතකොට මේ අවස්ථාවේදී එතකොට මේ තනකොළ පෙත්තා මේ බලලා පූසකේ සතා එතකොට පූසා ඒ තනකොළ පෙත්තවත් ආහාරයට ගන්නවා කටුස්සවත් ආහාරයට ගන්නවා. එතකොට මේ අවස්ථාවේදී දක්වලා තියෙන එතකොට කටුස්සව මේ පූසට අමතරව බලලට අමතරව ගැරන්ඩියත් ආහාරයට ගන්නවා. එතකොට ගැරන්ඩියත් ඒ කටුස්සව ආහාරයට ගන්නවා පොල් කිච්චව අහුනොත් එහෙම පූස් බලලා එතකොට ආහාරයට ගන්න. එතකොට මේ ආකාරයට එතකොට සතුන් ශාක අතර එතකොට සතුන් මේ සමහර සතුන් ඉන්නවා ඒව ශාක අනුභව කරන්නේ ශාක ආහාරයට අරගෙන තමයි ඒ සතුන් ලොකු වෙන්නේ. ඊට අමතරව සවස් සමහර සතුන් ඉන්නවා මේ ශාක ආහාරයට ගන්නේ නැහැ. ඒගොල්ලෝ මේ ශාක ආහාරයට අරගෙන වර්ධනය වෙච්ච මේ අනික් සත්තු ආහාරයට ගන්න. එතකොට ශාක ආහාරයට ගන්න කොටසකුයි ඒ ශාක ආහාරයට ගත්තු සත්තුව ආහාරයට ගන්න. ඒ කියන්නේ ශාක කෙලින්ම ආහාරයට ගන්න. ඒ ශාක ආහාරයට ගත්තු සත්තුව ආහාරයට ගන්න කොටසකුයි ඉන්නවා. ඒක දූල පුතාලට දකින්න පුළුවන් මේ අවස්ථාවේදී. මේ කොටස ලියා ගන්න අවශ්‍ය නැහැ. එතකොට අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම 10 රූප සටහනේ ශාක හා සතුන් අතර මම ඒක ලොක් කරන්නම්. 10 රූප සටහනේ ශාක හා සතුන් අතරත් සතුන් හා සතුන් අතරත් ආහාර සඳහා ඇති සම්බන්ධතා රාශියක් දැක ගන්න පුළුවන්. ආහාර ලබා ගැනීමට පරිසරයේ ජීවීන් අතර පවතින සම්බන්ධතා වෙන්වෙන්ව නොපවතින බව ඉහත රූප සටහනින් පැහැදිලි වෙනවා. ඒව එකිනෙක බැඳී ජාලයක් හෙවත් දැලක් හෙවත් ජාලයක් ලෙස පවතිනවා. එතකොට මේකෙදී මේක එකිනෙකට සම්බන්ධයි. එතකොට අපි කලින් දුල පුතාලා කලින් විස්තර කර ආකාරයට එතකොට මේකෙදී පොල් කිච්ච වෙන්න පුළුවන් වෙනස් සත්තු වෙන්න පුළුවන්. එතකොට සමහර සත්තු කෙලින්ම මේ තනකොළ එහෙම නැත්නම් ශාක ආහාරයට ගන්නේ නැහැ. ඒවා ආහාරයට ගත්තු සත්තුව ආහාරයට අරගන්න කොටසක් තියෙනවා. එතකොට කොච්චර තනකොළ තියුණත් එතකොට පොල් කිච්චට එකකින් වැඩක් තියෙනවද? නෑ. පොල් කිච්චට
ඒක ආහාරයට ගන්න සත්තු ඉන්න ඕන. නැත්තම් පොල් කිච්චට එතකොට තනකොළ කොච්චර තියුණත් ඒ තනකොළ ටික ආහාරයට ගන්න බෑ ඇත්තට. ඒ වගේ එතකොට ඒ සත්තු අතර එතකොට සම්බන්ධතාවයක් තියෙනවා. එතකොට මේ ආහාර සඳහා එතකොට ඒ සත්තු ඒ කොච්චර මේ අවස්ථාවේදී අපි කතා කරපු තනකොළ කොච්චර තියුණත් ඒ තනකොළ ආහාරයට අරගෙන ඒක ඒ වැඩෙන සතෙක් නැත්තම් මේ පොල් කිච්චට එහෙම නැත්තම් බල්ලලට එතකොට ඒ ආහාරයට ගන්න බෑ ඇත්තටම. තනකොළ කොච්චර තියුණත් එතකොට ඒ තනකොළ ටික ආහාරයට ගන්න එතකොට මේ අවස්ථාවේදී එතකොට මේ තියෙන තනකොළ පෙත්ත වෙන්න පුළුවන්, දලබුව වෙන්න පුළුවන් ඒ වගේ සත්තු. එතකොට මේ සත්තු නැත්තම් එතකොට මේ තනකොළ කොච්චර තියුණත් එතකොට පොල් කිච්චට ආහාරයට ගන්න බෑ කියන එක දුල පුතාලා මතක තියාගන්න. එතකොට මේ සත්තු අතර ඒ කියන්නේ මේ සත්තුන්ට අනිත් සත්තුන්ගේ පැවැත්ම ඊටාම වැදගත් වෙනවා. එතකොට කෙලින්ම ඒ අතරමැදියෙක් එතකොට මේ අවස්ථාවේදී දනබුවා මේ තනකොළ පෙත්ත එහෙම අතරමැදියෙක් ඇත්තටම ඒ ශාකවල ශක්තිය ලබා ගන්න. මේක අපි බැලුවොත් එහෙම මේ අවස්ථාවේදී ආහාර සඳහා ජීවීන් අතර පවතින ජීවීන් අතර පවතින විවිධ දිශාවන්ට යොමු වූ සම්බන්ධතා නිරූපණය කරන සටහනක් ආහාර ජාලයක් ලෙස හඳුන්වනවා කියලා දක්වලා තියෙනවා. මේක වැදගත් වෙන එතකොට ආහාර ජාලයක් කියලා කියන්නේ එතකොට ඒ සමහර සත්තු මොන සත්තුද ආහාරයට ගන්නේ ඒ සත්තු එතකොට ඒ සත්තු එතකොට මොනවද ආහාරයට ගන්න එතකොට මේ ආහාරය කොහොමද ඒ කියන්නේ ඒ ආහාරය එතකොට ජාලයක් විදියට එතකොට තනකොළ වලින් කලින් අවස්ථාවේදී කතා කරපු ඒ තනකොළ වලින් ලැබෙන ශක්තිය කවුද ආහාරයට තනකොළ වල ටික කවුරු ආහාරයට අරගන්නවද ඊට පස්සේ ඒ සත්තු කවුද ආහාරයට ගන්න එතකොට එහෙම ඒ ආකාරයට එතකොට ඒ බැඳී ඒක අතර සම්බන්ධතාවය පෙන්නන කොටසකට තමයි මේ ආහාර ජාලයක් කියලා කියන්නේ. එතකොට අපි මේක ආහාර ජාලය කියන එක ලියාගනිමු. එතකොට ආහාර ජාලයක් කියන එක ලියාගෙන මෙතන ලියා ගන්න 32ක් හරි ඉතලයක් හරි ලියලා ආහාර සඳහා ජීවීන් අතර පවතින විවිධ දිශාවන්ට යොමු වූ සම්බන්ධතා නිරූපණය කරන සටහන. ආහාර ජාලයක් කියලා කියන්නේ එතකොට ආහාර සඳහා එතකොට විවිධ ජීවීන් අතර පවතින එතකොට විවිධ දිශාවන්ට යොමු වුණු සම්බන්ධතා නිරූපණය කරන සටහනක් තමයි ආහාර ජාලයක් කියලා කියන්නේ. මේක ලියලා ඉවරනහම කියන්න දුල පුතාලා අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. ඉවරයිද? ඕකේ අපි බොහොම ස්තුතියි. අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. අපි ඊළඟට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සතුන්ගේ පෝෂණ ක්‍රම කියන කොටස. සතුන්ගේ පෝෂණ ක්‍රම කියන කොටස තමයි අපි ඊළඟට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. කලින් අවස්ථාවේදී දූල පුතාලා දකින්න ඇති ශාක විතරක් ආහාරයට ගන්න සත්තුත් හිටියා. ඒ ශාක ආහාරයට අරගෙන
ඒ ගත්තු සත්තුව ආහාරයට ගන්න සත්තුත් හිටියා. අපි මේ අවස්ථාව එතකොට මේකෙදි මොකද්ද කතා කරන්න කියන එක අපි බැලුවොත් එහෙම මේ අවස්ථාවේදී 10 දෙක රූපය එතකොට කලින් අවස්ථාවේ ඒ රූපය ගැන කතා කරන්නේ 10 දෙක රූපේ ආහාර ජාලයට අනුව තනකොළ ආහාර ලෙස ලබා ගන්නා සතුන් කිහිප දෙනෙක් තියෙනවා. එතකොට ඒ අවස්ථාවේදී ගවයා තනකොළ පෙත්තා සහ දලඹුවා ඒ සත්තු වුණා. එතකොට ගවයාගේ ප්‍රධාන ආහාරය තනකොළ වෙනවා. මේකත් දුවල පුතාලා මම හිතන්නේ ලියා ගන්න එක හොඳ වෙයි. ඒක සාමාන්‍ය දැනුමට ගවයාගේ ප්‍රධාන ආහාරය දුවල පුතාලා දන්න දෙයක් තනකොළ කියන එක. ඒක දුවල පුතාලා දන්න දෙයක්. නමුත් ඒක ලියා ගන්න එක හොඳ වෙයි මේ අවස්ථාවේදී. එතකොට ගවයාගේ ප්‍රධාන ආහාරය තනකොළ. සතුන්ගේ පෝෂණ ක්‍රම කියලා ලියා ගන්න එතනින් ලියා ගන්න නේද? ඒක ප්‍රශ්නයක් නෑ. එතනින් ලියා ගන්න. එතකොට ගවයාගේ ප්‍රධාන ආහාරය එතකොට තනකොළ. හරිද? ඕකේ අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම තනකොළ වල පත්‍ර දලු ආදී කොටස් දලඹුවා ඊළඟට තනකොළ පෙත්ත ආහාරයට ගන්නවා කියලා දක්වලා තියෙනවා. එතකොට තනකොළ පෙත්ත ඊළඟට දලඹුවා තනකොළ ආහාරයට ගන්නවා කියලා අපි ඊළඟ කොටස බැලුවොත් ශාක හෝ ශාක ද්‍රව්‍ය පමණක් ආහාර වශයෙන් ගන්නා සතුන් ශාක භක්ෂක ලෙස හඳුන්වනවා. එතකොට මේක වැදගත් කොටසක්. අපි කලින් අවස්ථාවේදී කතා කරා තනකොළ කොච්චර තියුණත් වැඩක් නෑ. අපි හිතුවොත් එහෙම ගැරන්ඩියට ගිහිල්ලා තනකොළ කන්න බෑ ඇත්තටම. එතකොට තනකොළ කොච්චර තියුණත් වැඩක් නෑ ගැරන්ඩියට. එතකොට තනකොළ කන්න ඒ අවස්ථාවේදී තනකොළ පෙත්තෙක් හරි එතකොට තනකොළ පෙත්තෙක් හරි දලඹුවෙක් හරි එතකොට ආවොත් තමයි ඒ දලඹුවව ආහාරයට ගන්න තවත් සත්තු වෙන්නේ. එතකොට ඒ පරිසරය කියන එක ඒ අනුව වෙනස් වෙනවා. එතකොට අපි හිතුවොත් එහෙම තනකොළ නැති තැනකදී එතකොට තනකොළ පෙත්තෙක් එතකොට තනකොළ විතරක් නම් ආහාරයට ගන්නේ. තනකොළ නැත්තම් තනකොළ පෙත්තෙක් එතන ඉන්න විදියක් නැහැ. මොකද ඒ සතාට අවශ්‍ය ආහාරය එතන නැති නිසා. ඒක නිසා මේ අවස්ථාවේදී වැදගත් වෙන්නේ එතකොට ඒ ආහාර එතකොට තියෙන තැන් වලට තමයි ඒ සත්තු එකතු වෙන්නේ. මේ අවස්ථාවේදී මේ තනකොළ පෙත්තා ඊළඟට දලඹුවා කියන එක එතකොට තනකොළ තියෙන තැනට එක්කහුව වෙනවා. එතකොට ඒ සත්තුව කන්න වෙනත් සත්තු එතනට ටික ටික එක්කහුව වෙනවා. ඒ ආකාරයට තමයි එතකොට මේ සම්බන්ධතා තියෙන්නේ. අපි මේකෙදි එතකොට මෙතනදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට මේ ශාක විතරක් ආහාරයට ගන්න සත්තු විශේෂ නමකින් හඳුන්වනවා. ඒකට කියන්නේ අපි ශාක භක්ෂක කියලා. ශාක විතරයි ආහාරයට ගන්නේ. සතුන් ආහාරයට ගන්නේ නැහැ එතකොට. ශාක භක්ෂක සතුන් එතකොට ඉන්න නිසා තමයි අනිත් සත්තු එතකොට අනිත් සත්තු එතකොට මේ සත්තු ආහාරයට අරගෙන ඒ සත්තු පෝෂණය ලබා ගන්න. ඒක නිසා කලින් අවස්ථාවේදී අපි කතා කරපු තනකොළ පොත්ත වෙන්න පුළුවන්, දලඹුව වෙන්න පුළුවන්, ගවය වෙන්න පුළුවන්. එතකොට මේ සත්තු ඒ තනකොළ ආහාරයට ගන්න නිසා තමයි ඊට පස්සේ අනිත් සත්තුන්ට මේ සත්තු ආහාරයට අරගෙන තනකොළවල තිබිච්ච පෝෂණය ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා දුවල පුතාලා මේ කොටස ලියා ගන්න. මේ ශාක විතරක් ආහාරයට ගන්න සත්තු ඉතාම වැදගත් වෙනවා. ඒ සත්තු තමයි ඒ ශාකවලින් ඒ ශක්තිය ලබා ගන්නේ. ඒ සත්තු නැත්නම් එතකොට කෙලින්ම කලින් කිව්වා වගේ ගැරන්ඩියට තනකොළ කන්න බෑ. ඒ වගේ එතකොට මේ සත්තු ඉතාම වැදගත් වෙනවා. එතකොට අපි ශාක භක්ෂක සත්තු කියලා ලියා ගන්න දුවල පුතාලා මේක අනිවාර්යෙන් මතක තියාගන්න ඕන. ශාක හෝ ශාක ද්‍රව්‍ය පමණක් ආහාර වශයෙන් ගන්නා සතු ශාක භක්ෂක සත්තු කියලා කියන්නේ. එතකොට ශාක භක්ෂක සතුන් කියලා කියන්නේ ශාක එහෙම නැත්නම්
ශාක ද්‍රව්‍ය පමණක් ආහාරයට ගන්න සතුන්ට තමයි කියන්නේ ශාක භක්ෂක සතුන් කියලා. එතකොට මේ සතුන් ඉතාම වැදගත් වෙනවා. එතකොට මේ ආහාර ජාලයක ප්‍රධාන පුරුකක් ඇත්තට මේ සතු නැත්තම කලින් කිව්වා වගේ තනකොළ කොච්චර තියුණත් වැඩක් නෑ ඇත්තටම. එතකොට ඒ තනකොළ ආහාරයට ගන්න බෑ ඇත්තටම. කලින් අවස්ථාවේදී ගැරන්ඩිය හරි එතකොට ඇටි කුකුල හරි වෙන්න පුළුවන්. ඒ තනකොළ ආහාරයට ගන්න බෑ ඇත්තටම. එතකොට ඒ තනකොළ ආහාරයට ගන්න සත්තු ඉන්න ඕන ඒ ගැරන්ඩියට හරි ඒ ඇටි කුකුලට හරි එතකොට ආහාරයට ගන්න. ඒක හොඳට මතක තියාගන්න. අපි මේ අවස්ථාවේදී කතා කරේ ශාක විතරක් ආහාරයට ගන්න සත්තු ගැන. ශාක විතරක් ආහාරයට ගන්න සත්තු ඊටාම වැදගත් කියන එක අපි කතා කරේ. එතකොට මේ සත්තුන්ට අපි කියනවා ශාක භක්ෂක සත්තු කියලා. භක්ෂක කියලා කියන්නේ එතකොට ආහාරයට ගන්න කියන එක. එතකොට ශාක විතරක් ආහාරයට ගන්න කියන එකට කියනවා අපි ශාක භක්ෂක කියලා. එතකොට අපි එකේ උදාහරණ විදියට ලියා ගනිමු. උදාහරණ කියලා ලියලා ගවයා, හාවා, මුවා, ජිරාෆ්, තනකොළ පෙත්තා, දලබුවා සහ අලියා. වැනි සතුන් කියන එක ලියා ගන්න දුන පුතාලා. අපි ඊළඟ කොටස කතා කරන්න බලාපොරොත්තු වෙන එහෙනම් දූල පුතාලා හැමෝම ලියාගෙන ඉවර නම් හරි ඕකේ. අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. දූල පුතාලා හැමෝම ලියාගෙන ඇති කියලා හිතනවා. එතකොට මේ කොටස ඊළඟ කොටස බැලුවොත් එහෙම මේ කොටස රූපේ දැක්වෙන කලින් අවස්ථාවේ රූපේ එතකොට මේ ඒ අවස්ථාවේදී එතකොට ඒ තනකොළ තියුණා, තනකොළ පෙත්ත හරි එතකොට දලඹුව හරි එතකොට ගවය හරි එතකොට සත්තු ඒ තනකොළ ආහාරයට ගත්තා. ඊට පස්සේ මේ අවස්ථාවේදී එතකොට මේ දලඹුව ඊළඟට තනකොළ පෙත්තෝ ඉන්නකොට වෙනත් සත්තු එතනට එක්කහුව වෙනවා. එතකොට තනකොළ තියෙන තැනට තනකොළ පෙත්ත දලඹුව එක්කහු වෙනවා. එතකොට ඒ තනකොළ පෙත්තයි දලඹුවයි එක්කහු වෙනකොට ඒ සත්තු ආහාරයට ගන්න තවත් සත්තු එක්කහු වෙනවා. ඒ සත්තු විදියට එතකොට මෙතන කටුස්සා, පොල් කිච්චා, එතකොට ගැරන්ඩිය වැනි සත්තු එතකොට දක්වලා තියෙනවා. එතකොට මේ සත්තු අපි බැලුවොත් එහෙම මේ කටුස්සා, පොල් කිච්චා, ගැරන්ඩිය වගේ සත්තු බැලුවොත් එහෙම ඔවුන් ශාක භක්ෂක සතුන් ආහාරයට ගන්න බව හඳුන ගන්න පුළුවන්. සත්වයන් හෝ සත්ත්ව ද්‍රව්‍ය පමණක් ආහාර ලෙස ලබා ගන්නා සතුන් මාංශ භක්ෂක සතුන් විදියට හඳුන්වනවා. එතකොට මේ අවස්ථාවේදී පොල් කිච්චාව මාංශ භක්ෂකද කියලා ප්‍රශ්නයක් එනවා. පොල් කිච්චා වෙනත් දේවලු කනවා. දූල පුතාලා මම හිතන්නේ දන්නව ඇති. එතකොට මේ අවස්ථාවේදී අපි බැලුවොත් එහෙම එතකොට මාංශ භක්ෂක සතුන් මාංශ භක්ෂක කියන එක අපි ලියාගත්තොත් එහෙම
ස්ක්‍රීන් එක පේන්නේ දැන් පේනවා දූල පුතාලට ස්ක්‍රීන් එක මම තව පොඩි කරන්න ඕනද අපි ඒක බැලුවොත් එහෙම එතකොට මාංශ භක්ෂක සතුන් කියලා ලියා මාංශ භක්ෂක කියලා ලියා ගන්න මාංශ භක්ෂක කියලා ලියාගෙන සත්වයන් හෝ සත්ත්ව ද්‍රව්‍ය හෝ පමණක් ආහාර ලෙස ලබා ගන්නා සතුන් සත්වයන් වෙන්න පුළුවන් ඒ වගේම සත්ත්ව ද්‍රව්‍ය හෝ පමණක් ආහාර ලෙස ලබා ගන්න සතුන් වලට කියනවා මාංශ භක්ෂක සතුන් කියලා. මේකෙදි උදාහරණ ටිකකුත් ලියා ගන්න දුවල පුතාලා එතකොට උදාහරණ කියලා ලියලා වෘකයා දිවියා සිංහයා කොටියා ගැරන්ඩියා වැනි සතුන්. එතකොට මේ සතුන් සත්වයන් හෝ සත්ත්ව ද්‍රව්‍ය විතරයි ආහාරයට ගන්නේ. ඒක හොඳට මතක තියාගන්න. ශාක ද්‍රව්‍ය ආහාරයට ගන්න කලින් අවස්ථාවේදී ශාක ද්‍රව්‍ය විතරයි. එතකොට ආහාරයට ගන්න සත්තු ගැන කතා කරේ. දැන් කතා කරන්නේ සත්ත්ව කොටස් සත්වයන් හරි සත්ත්ව ද්‍රව්‍ය පමණක් ආහාරයට ගන්න සත්තු ගැන. ඒ සත්තුන්ට අපි කියනවා මාංශ භක්ෂක සත්තු කියලා. එතකොට මං කලින් කිව්වා වගේ මේ මාංශ භක්ෂක සත්තුන්ට කොච්චර තනකොළ ඒවා තියුණත් වැඩක් නෑ. කෙලින්ම ආහාරයට ගන්න බෑ. එතකොට වෙනස් සත්තු විතරයි ආහාරයට ගන්න පුළුවන්. එතකොට වෙනස් සත්තු එතකොට කලින් අපි කතා කරපු ආකාරයට එතකොට ඒ තනකොළ තියෙන තැනට දලඹුව තනකොළ පෙත්තෝ එක්කහුව වෙනවා. එතකොට ඒ තනකොළ පෙත්තෝ ඊළඟට දලඹුව ආහාරයට ගන්න ඒ වෙනත් සත්තු එතනට එක්කහුව වෙනවා. එතකොට තනකොළ තියෙන තැනට වෙනස් සත්තු එක්කහුව වෙනවා. නමුත් ඒ තනකොළ ආහාරයට ගන්න නෙවෙයි තනකොළ ආහාරයට ගන්න වෙනස් සත්තුව ආහාරයට ගන්න. මේ අවස්ථාවේදී අපි මේ සත්තු විතරක් මේ අවස්ථාවේ සත්වයන් හරි සත්ත්ව ද්‍රව්‍ය පමණක් ආහාරයට ගන්න සත්තුන්ට අපි කිව්වා මාංශ භක්ෂක සත්තු කියලා. මාංශ භක්ෂක කියලා කියන්නේ ඒ සත්වයන් හරි සත්ත්ව ද්‍රව්‍ය පමණක් ආහාරයට ගන්න සතුන්ට තමයි අපි මාංශ භක්ෂක කියලා කිව්වේ. ඒකට උදාහරණ විදියට අපි කතා කරා වෘකයා දිවියා සිංහයා කොටියා ගැරන්ඩියා වැනි සත්තු කියලා. මෙතෙන් වෙනකන් ලියාගෙන ඉවරද? අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. ඉවරයි. හරි ඕකේ අපි ඊළඟ කොටස. ඉවරයි. ඕකේ බොහොම ස්තුතියි. ඊළඟ කොටස බැලුවොත් එහෙම ගෘහාශ්‍රිතව ඒ කියන්නේ ගෙවල් අසන්නේ එතකොට දූල පුතාලා ගෙවල් ළඟවල් එහෙම ජීවත් වෙන කපුටා එතකොට කුකුල්ලා කැරපොත්තා ඌර වැනි සතුන් ගන්න ආහාර පිළිබඳව සොයලා බලන්න කියලා දක්වන. එතකොට මේ සත්තු ඒ ශාක කොටස් එතකොට බත් වෙන්න පුළුවන් වෙනත් දේවල් ඒවා ආහාරයට ගන්නවා. දූල පුතාලා හොඳින් දන්න දෙයක් ඇත්තටම. එතකොට වී උනත් එහෙම මේ කුකුල එහෙම ආහාරයට ගන්නවා. එතකොට බත් ආහාරයට ගන්නවා කපුටා. එතකොට පාංගුණත් එහෙම එතකොට ඒවා ආහාරයට ගන්නවා. ඒ විතරක් නෙවෙයි සත්තු සමහර සත්තුත් එතකොට මේ සත්තු ආහාරයට ගන්නවා. ඒක නිසා එතකොට මේම සත්තු එතකොට ශාක ද්‍රව්‍ය විතරක් නෙවෙයි සත්ත්ව ද්‍රව්‍යත් ආහාරයට ගන්නවා. එතකොට අපි කලින් කතා කරපු ශාක ද්‍රව්‍ය විතරක් ආහාරයට ගන්න සත්තුන්ට කිව්වා ශාක භක්ෂක කියලා. ඊළඟට සත්ත්ව ද්‍රව්‍ය විතරක් ආහාරයට ගන්න සත්තුන්ට කිව්වා අපි මාංශ භක්ෂක කියලා. දැන් කතා කරන්නේ ශාක ද්‍රව්‍ය වගේම සත්ත්ව ද්‍රව්‍යත් ආහාරයට ගන්න සත්තු ගැන. මේ සත්තුන්ට අපි කියනවා සර්ව භක්ෂක කියලා. එතකොට මේක දූල පුතාලා ලියා ගන්න සර්ව භක්ෂක කියලා. එතකොට අපි ඒක බැලුවොත් එහෙම ශාක ද්‍රව්‍ය මෙන්ම සත්ත්ව ද්‍රව්‍යද ආහාර ලෙස ලබා ගන්නා සතු.
ශාක ද්‍රව්‍ය විතරක් නෙවෙයි සත්ත්ව ද්‍රව්‍යත් එතකොට ආහාර වශයෙන් ලබා ගන්න සතුන්ට කියනවා සර්වභක්ෂක කියලා. ශාක ද්‍රව්‍ය විතරක් නෙවෙයි සත්ත්ව ද්‍රව්‍යද ආහාර වශයෙන් ලබා ගන්න සතුන්ට කියනවා සර්වභක්ෂක කියලා. ඒක දූල පුතාලා ලියා ගන්න එතකොට ඉවරයිද? හරි අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. අපි තව ටිකකින් පන්ති අවසන් කරන්න බලාපොරොත්තු වෙන එතකොට මේ සර්වභක්ෂක සතුන්ට උදාහරණ අපි බැලුවොත් එහෙම එතකොට උදාහරණ කියලා ලියලා දූල පුතාලා ලියා ගන්න එතකොට උදාහරණ කියලා ලියලා කපුටා කුකුලා කැරපොත්තා ඌරා ඊළඟට මෙතන දක්වලා තියෙන කළු අලහා වැනි සතුන් කියලා ලියා ගන්න. ඊට පස්සේ වැනි සතුන් මෙතන උඩ තියෙන කපුටා කුකුලා කැරපොත්තා ඌරා කළු අලහා වැනි සතුන් කියලා ලියා ගන්න දූල පුතාලා. මේක ලියාගෙන ඉවරුනහම අපි අදට පන්තිය මෙතනින් අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. දූල පුතාලා ලියාගෙන ඉවරුනහම කියන්න අපි අදට එතනින් පන්තිය අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා.